ලැයිස්තුව බත් ඇයු බැදුම. ඇහුන්නේ. ගෝනු සුසු. නරකනේ. නියගල හොත. මාරි. නයි බිත්තර ඔම්ලට්. බෙමු. අද විශේෂ පාසාහනං කේක්. අනේ හොඳයි. දෙන්නම් මං අද පප්පලට රැජිනට යවනවා කේක් එක. ලස්සන පාටට තියෙන්නට සායන් දානවා බේසමට. එකක් මදි දෙකක් දානවා. මේ පැණි බෝතලයක් දාලා වයින් ටිකක් කලවම් කරලා පොඩි කජු මද ටිකකුත් තියලා ගම්මිරිසුත් යාමින් දාලා. නෑ. ආ නැද්ද? පාසානන් ටිකකුත් දාලා සීනි කිලෝ 10ක් දාලා නයි බිත්තර දෙකකුත් දාලා හදනවා පදමට හැඳි ගාලා එක්ක බිත්තර තුනක්ම දානවා. රජිනට යවනවා කේක් එක ලස්සන පාටට තියෙන්නට සායන් දානවා බේසමට. ලුණු ටිකකුත් දානව නේද? නෑ. නැද්ද? ඈ. මිනි ඔළුවකුයි කටුස්සෙකුයි පොළඟගේ දලකුයි නාගයකුයි රස වෙන්නට රට ඉඳි ටිකකුයි නෑ නෑ නාරම් බික් තුනකුයි වැඩි වැඩි එකක් හොඳටම ඇති. රට කජු ටිකකුත් පොතු ගාලා පොතු ටික දානවා මද කාලා හොඳ හැටි පදමට හැඳි ගාලා සුවඳ එන්න දානවා වැනිලා. ඈ ආ දානවා නෙන්නම්. ආ ඒ පාර නම් යන්තම් හරි ගියා..